සුබ දවසක් ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්න channel එකකින් අරගෙන තවත් අලුත් එක eMoney වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙදිත් අරගෙන අවිල්ලා තින්නේ අපිට කිසිම ආයෝජනයක් නොකර USDT earn කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම දන්නවා මම channel එකෙන් අරන් ඉන්නේ කිසිම ආයෝජනයක් නොකර investment එකක් නොකර USDT earn කරන ආකාරය. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන වෙබ්සයිට් එකෙන් ඔයාලට රුපියල් 2000කට ආසන්න මුදලක් දවසකට earn කර ගැනීමේ හැකියාව තියෙනවා ඔයාගේ mobile phone එක භාවිතා කරලා. ඉතින් මේ වෙබ්සයිට් එකේදී අපිට දවසකට USDT 4.5ක ප්‍රමාණයක් හොයන්න පුළුවන්. ඉතින් මේ යන රේට් එක අනුව USDT 4.5ක් කියන්නේ රුපියල් 1832ක වගේ මුදලක්. ඉතින් ආරාධනා කරනවා වීඩියෝ එක අවසාන වෙනකම් බලලා මෙන්න මේ වැඩේත් කරන්න පටන් ගන්න කියලා. එහෙම කරොත් එහෙම ඔයාලට මේ තියෙන අමාරු කාලෙත් එක්ක තව අමතර දෙයක් කරලා මුදලක් උපයා ගන්න හැකියි කියලා විශ්වාස කරනවා. ඒ වගේම අපේ channel එක subscribe කරලා එකතු කරලා නැත්නම් channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් අනේ කතා කරන වෙබ්සයිට් එක කරලා තාම දවස් 3ක්වත් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ ඒ දේවල් වලට අපි වීඩියෝ එක ඉස්සරහදී වෙබ්සයිට් එක ඇතුළට ගියාම බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වෙනදා වගේම මම description එකේ සහ comment section එකේ දාලා තියෙනවා link එක. ඔයාලට පුළුවන් link එක click කරලා අද කතා කරන වෙබ්සයිට් එකේ register form එකට එන්න. වැඩි කතා නැතුව මේ අදාරංග වෙබ්සයිට් එකේ registration එකට යමු. හරි ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන link එකෙන් ආව නම් ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි වෙනදා කතා කරන වෙබ්සයිට් වල වගේම අපිට මේකේ ACM රෙජිස්ටර් වෙන්න පුළුවන්, account එක ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඔයාලා මුලින්ම ඔයාලගේ email address එකක් දෙන්න වැඩ කරන. ඉතින් දුන්නාට පස්සේ හොඳ strong password එකක් දෙන්න. password එක දෙද්දී මතක හිටින password එකක් දීලා ඒ password එක නැවතත් මෙතෙන් දීලා confirm කරගන්න. transaction password එක අනිවාර්යයෙන්ම මතක හිටින එකක් දෙන්න. ඔයාගේ birthday එක වගේ නම් ගොඩක් හොඳයි මතක හිටින්න එක. මොකද withdraw කරන්න යද්දි මේ password එක අපිට ඕන වෙනවා. මුදල් මේ website එකෙන් අපි ගද්දි අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඉතින් ඒකට ප්‍රශ්නයක් නොවෙන්න මතක හිටින එකක් දෙන්න. ඔයාලා මගේ link එකෙන් ආවනම් මේ විදිහට code එකක් වෙලා දී ඒකෙම තියෙන්න අරින්න. ඔයාලට වෙන්නේ නැති මෙන්න මේ captcha එකේ තියෙන අංක වගේක් ඔයාලට පුළුවන් අන්නේ අංක ටික මේ verification code කින්තෙන්ට දීලා මෙන්න මේ register කියන බටන් එකට click කරලා ලේසියෙන්ම account එකක් හදාගන්න. හරි යාළුවනේ ඔයාලා සාර්ථක account එකක් හදාගෙන වෙබ්සයිට් එකට ආවට පස්සේ මේ විදිහට තමයි අපිට වෙබ්සයිට් එකේ home page එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන ඔයාලට පේනවා ඉතින් unlock to wallet කියලා 0.0 USDT කියලා තියෙනවා. ඉතින් මේක ඔයාලගේ තියෙන්නේ මේ විදිහට නෙවෙයි මම දැන් ගහගත්ත screenshot එක ඉතින් ඔයාලට ඒක පෙන්නන්න. ඉතින් මෙතන ඔයාලා වෙබ්සයිට් එකට ආව ගමන් ඔයාලගේ තියෙන්නේ මේ විදිහට ඔයාලට පේනවා ඇති මෙන්න විදිහට 5 USDT unlock to wallet කියලා තියෙනවා. ඔයාලා මෙන්න මෙතන ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලා වරන් එනවා මේ වගේ දෙනකට ඔයා මෙතනින් ඕකේ කින් තන ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට බලන්න වෙබ්සයිට් එකේ මේ කියන ඔප්ෂන් එකට යන මෙතන පේනද ප්‍රොෆයිල් අයිකන් එක දිනා මෙතෙන්ට යන්න. ගියාට පස්සේ බලන්න මෙන්න මේ wallet balance කියන තැන ඔයාලට USDT 5ක් ඇඩ් වෙලා තියෙනවද කියලා. ඉතින් මේ වෙබ්සයිට් එකේ අපිට රෙජිස්ටර් වෙනකොටම USDT 5ක බෝනස් එකකුත් ලබා දෙනවා. හරි ඔයාලා USDT 5 අන්ලොක් කරගත්තට පස්සේ ඊළඟට ඔයාලට පේන්නේ නැති මෙන්න මේ money tasks කියන තැන ඔයාගේ tasks බිඳුවයි කියලා ඇත්ත. ඉතින් අපි මේ මම මේක කිව්වා මුදල් earn කරන්න තියෙන tasks complete කළා කියලා. ඉතින් මේ tasks ගන්නෙ කොහොමද කියලා ඔයාලට මම දැන් පෙන්නන්න. ඔයාලට මේ විදිහට පල්ලෙහාම පේනදී home tasks VIP team මේ කියලා option පහක් තියෙනවා. ඉතින් මෙතනින් ඔයා VIP කියන තැනට යන්න. ගියාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලට පේන්න ඇති මෙන්න මේ විදිහට VIP බින්දුව පැකේජ් එක තියෙනවා. මේක ඔයාලට මෙන්න මේ join now කියන තැන ක්ලික් කරලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් අපිට daily earning එක USD 1.5ක් හම්බ වෙනවා. ඉතින් ඒ හරහා අපිට මේකෙන් යම්කිසි මුදලක් උපයා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා මෙතෙන්ට ආවට පස්සේ මේ join now කියන තැන ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ විදිහෙන් ආනවා are you sure to buy this pan කියලා. ඉතින් ඔයා මෙතනින් confirm දෙන්න. confirm දුන්නාට පස්සේ ඔයාට අන්නේ pan එක buy වෙලා මේකේ tasks අපිට හම්බ වෙනවා. හරි ඊට පස්සේ ඔයා එකපාරක් page එක refresh කරගන්න. refresh කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙයි. money tasks කියලා 10ක් ඇවිල්ලා දිනවා. ඉතින් ඔයාට දවසකට 5යි එන්නේ. මේ රෙජිස්ටර් වුණ මුල වතාව නිසා මේගොල්ලන්ගේ ටෙලිග්‍රෑම් ගෲප් මේ වගේ ටාස්ක් ටිකකුත් එනවා. ඒක නිසා තමයි 10ක් කියලා පෙන්නන්නේ.
ඔයාලට බලාගන්න පුළුවන් ඊට පස්සේ ටාක්ස් එකට ආවට පස්සේ මයි ටාක්ස් කියලා මේ විදිහට තියෙනවා. ඉතින් මෙන්න මේ ටාක්ස් ටික කරොත් ඔයාලට බලාගන්න පුළුවන් මේ පළවෙනි ටාක්ස් එකට ඔයාලට USDT 0.3ක ප්‍රමාණයක් හම්බුණා. ඉතින් මේ විදිහට මේ ටාක්ස් 10කින් 10ම කරලා අපිට මුදල් earn කරගැනීමේ හැකියාව තියෙනවා. මම දැන් ඔයාලට මෙන්න මේ Facebook live කියන like කියන මේ ටාක්ස් එක කරගෙන පෙන්නනවා. ඔයාලට පේනද මෙන්න මේ jump කියලා බටන් එකක් තියෙනවා. ඔයාලා මෙතන ක්ලික් කරන ක්ලික් කරාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාව Facebook page එකට load වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් back වෙන්න නැවතත් මෙන්න මේකට back වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ submit කියලා දැන් අපිට මෙතන ඇවිල්ලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරගන්න. ඉතින් එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් to task complete කියලා එනවා. ඉතින් එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ඊළඟ task එකට යන්න පුළුවන්. මේ විදිහට මේ task 10ම කරගන්න පුළුවන්. ඉතින් Telegram join වෙන task දෙකක් තියෙනවා මේ විදිහට. Instagram task එකක් තියෙනවා මේ ටික කරගන්න පුළුවන්. ඉතින් පුංචි task ටිකක් තියෙන්නේ ඔයාලට මේ ටික ලේසියෙන්ම කරගන්න පුළුවන්. මම හිතනවා මේක වීඩියෝ එකේදී කියා දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. ඉතින් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් ඔයාලට පුළුවන් අපේ group වලට ඇවිල්ලා මේ පිළිබඳව දැනුම් දෙන්න. ඉතින් මම දැන් මෙතනින් back වෙනවා. back වුණාට පස්සේ දැන් බලා ගන්න පුළුවන් ඔයාලට මම එක task එකක් කරපු නිසා දැන් my task කියලා මෙතන 9යි පෙන්නන්නේ. එතකොට මගේ බැලන්ස් එක USDT බලමු අපි කොච්චර වැඩි වෙලා තියෙනවද කියලා බැලන්ස් එක. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මගේ අර free හම්බුණ USDT 5 wallet balance එකේ දිනවා. ඊට අමතරව මේ today earning කීතරට 0.3ක් add වෙලා තියෙනවා. ඉතින් මෙතෙන්ටත් 0.3ක් add වෙලා තියෙනවා. හරි ඔයාලට මෙන්න මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ USDT address එක කියන්නේ ඔයාලා withdraw එකක් ගත්තී ඔයාලට USDT address එක මෙතෙන්ට දාගන්න පුළුවන් TRC20 address එකක් දෙන්න. ඉතින් ඒක කරන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතන click කරන්න. click කරලා මේක ඇතුළට යන්න. ගියාට පස්සේ මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට වෙනවා මෙන්න මෙතන enter withdraw USDT address කියලා. ඉතින් TRC20 chain address එකේ network එකකින් address එක ඉල්ලන්නේ. ඔයාලට පුළුවන් ඒක ඔයාගේ Trust wallet එකේ හෝ Binance එකේ ඔයා කැමති wallet එකේ address එක මෙතන දීලා ඔයාලගේ password එක දීලා මෙන්න මෙතන update කියන තැන click කරලා ඒක කරගන්න. හරි ඊට අමතරව ඔයාලට මෙතන task record කියන තැනට ගියොත් ඔයා task කරපු tasks වල records බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන password change කරන්න මෙතන ඔයාලට transaction password එක කියන්නේ ඔයා withdraw එකක් ගද්දී දුන්න password එක වෙනස් කරගන්න මේ වගේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතන ඔයාලට ආයි home එකට ඇවිල්ලා මෙතන ඔයාලට පේන ඇති withdraw කියලා option එකක් තියෙනවා. ඉතින් මම කොහොම website එක deposit කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. ඒක නිසා deposit ගැන කතා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මම දැන් මෙතන withdraw කියන තැනට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන amount එක දීලා අපිට transaction password එක දීලා මෙන්න මේ විදිහට අපිට withdraw එකක් ගන්න පුළුවන්. ඉතින් minimum withdrawal එක USDT 4යි. ඉතින් මේක withdraw time එක කියන්නේ පැය 24ක් ඇතුළත අපේ wallet එකට withdrawal එක එනවා කියලා මේගොල්ලෝ මෙතන දාලා තියෙනවා. හරි ඊට අමතරව මේක අපිට කතා කරන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා මෙයාලගේ Telegram group එකට join වෙන්න. ඒ වගේම custom service මෙන්න මේ වගේ දේවලුත් මේ website එකේ තියෙනවා. ඔයාලට එයාලා හරහත් විස්තර දැනගැනීමේ හැකියාව දෙනවා. ඉතින් මේක VIP 1 කියන පැකේජ් එකට ගියොත් එහෙම ඔයාලට දවසකට USDT 4.5ක් earn කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් VIP 1 කියන පැකේජ් එක ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙතන VIP කියන තැනට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන VIP 1 කියලා මේ විදිහට පැකේජස් ගොඩක් තියෙනවා. VIP 2 VIP 3 මේ විදිහට තියෙනවා. ඉතින් මෙතන අපිට ඔයාලට වෙන්න ඇති VIP 1 පැකේජ් එක USDT 110ක මුදලක් වෙනවා. ඉතින් අපිට මේක ඩෙපොසිට් කරලා ගන්න පුළුවන්. ඊට අමතරව මේ වෙබ්සයිට් එක රෙෆරල් 40ක් කරලත් මේකෙන් මේ වෙබ්සයිට් එක හරහා අපිට ගන්න පුළුවන්කම දිනවා. ඉතින් ඔයා රෙෆර් කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් ටීම් එකක් හදාගන්න 40 දෙනෙක්ගේ හදාගෙන මේකේ අපිට පුළුවන් Telegram admin message එකක් දාලා VIP 1 active කරගන්න. ඉතින් ඒක කරන්න මෙහෙම ඔයාලට මේ විදිහට home එකට ඔයා page එකට එනකොටත් ඔයාලට මේ විදිහට එකක් එනවා. ඉතින් මෙතන ඔයාලට පුළුවන් මෙන්න මේ join global leader කියන තැන click කරලා මේ විදිහට Telegram එක open කරගෙන එයත් එක්ක විස්තර කතා කරගන්න. හරි මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට මෙයාට message කරලා මේ දේවල් දැනගැනීමේ හැකියාව තියෙනවා. හරි ඔයාලා රෙෆර් කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ මේකෙන් ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරලා මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මේ ඉන්වයිට් කියන තැන ක්ලික් කරලා ඔයාලගේ ඉන්විටේෂන් ලින්ක් එක කෝපි කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ විදිහට කෝපි ප්‍රොමෝෂන් ලින්ක් කියන තැන ක්ලික් කරලා මේක කෝපි කරගන්න පුළුවන්. ඉතින් මෙතන ආවට පස්සේ ෆස්ට් ලෙවල් කමිෂන් එක 10%ක් ලෙවල් 3කට මෙතන රෙෆර් කමිෂන් ගෙවනවා. ඒකත් ඔයාලට මේ රෙෆර් කමිෂන් ගැනත් විස්තර මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන මෙච්චරයි කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. හරි මං හිතනවා ඔයාලට වෙබ්සයිට් එක ගැන තේරෙන්නේ නැති කියලා.
ඉතින් මේ වෙබ්සයිට් එකේ ඔයාලට VIP window කියන පැකේජ් එකට තෙත් මුදල් earn කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ VIP 1 කියන පැකේජ් එකට යන්නත් පුළුවන්. ඊට අමතරව රෙෆර් කරලා ඔයාලට රෙෆරල් 40ක් කරලා ලේසියෙන්ම VIP 1 කියන පැකේජ් එක ඇක්ටිව් කරගන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාට කිව්ව එකකුත් මගේ channel එකෙන් මම මේ වීඩියෝ එක හරහා ඔයාලට දෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ වීඩියෝ එක like එකක් දාන්න සහ comment එකක් දාලා මෙන්න මේ කතා කරපු වෙබ්සයිට් එකේ account එකක් හදලා register වෙලා මම පල්ලෙහාන් දාලා තියෙන WhatsApp group එකට join වෙන්න විතරයි. ඊට පස්සේ මම randomly තෝරලා දෙන්නට TRS 5 ගානේ ලබා දෙනවා. ඒ වගේම මං ඔයාලට මේ වෙබ්සයිට් එකේ VIP 1 කියන පැකේජ් එක ඇක්ටිව් කරගන්න රෙෆරල් 40ක් ඕනේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මගේ link එකෙන් මේ වීඩියෝ එක බලලා register වෙලා වැඩ කරන්න. ඉතින් එහෙම වැඩ කරන කැමති කෙනෙක් ඉන්නවා නම් group එකට join වෙන්න. මට withdraw එකක් දාගන්න පුළුවන් වුණ ගමන් මම වීඩියෝ එකකුත් අරන් එනවා. ඒ වගේම මං 10ක් withdraw කරොත් මං එකෙන් 5ක් බෙදලා දෙනවා කට්ටියට. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා කැමති නම් වීඩියෝ එක බලලා වැඩේට join වෙන්න. මම පල්ලෙහා මගේ මේ වෙබ්සයිට් එකට සම්බන්ධ group එකේ link එක දාලා තියන්න. හරි එහෙනම් ඔයාලට ඒ වැඩේත් කරගන්න පුළුවන්. ඉතින් කට්ටිය අතර බෙදලා යන විදිහට තමයි මම මේ වැඩේ කරන්න පොඩ්ඩක් බැලුවේ. ඉතින් withdraw කරන ගාණෙන් 150ක් ඔයාලා අතර බෙදන්න බලාගෙන ඉන්නවා. ඉතින් වැඩේ කරගන්න පුළුවන් වුණොත් අපි එහෙම කරමු. ඉතින් වෙබ්සයිට් එක අලුත් නිසා මෙන්න මේ වෙබ්සයිට් එකේ review එකක් අරන් ආවේ. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා set වෙන්න. මේ වගේ අලුතෙන් එන වෙබ්සයිට් ඔයාලට අනිවාර්යයෙන්ම දැනගන්න කැමති නම් ඉතින් විට්ටු කරන්සි ගැන උනන්දුවක් තියෙනවා නම් කලින් කිව්වා වගේම subscribe කරලා set වෙන්න. හරි මේ වගේම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.